අයිබවන් සම්පත කලින් සත්‍ය ප්‍රථමයෙන් ගෙනෙන්න අදත් අපි සූදානම් මම යුගන්ති මයුරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල එජබ සමාජිකින් 115 දිනකගේ පක්ෂීය සමාජිකත්වය අහෝසි කිරීමට කෘත්‍යාධිකාරී මණ්ඩල අනුමැතිය තම රජයක යටතේ දීවරීන්ට සහන රැසක් අගමැති කියයි පොදුජන පෙරමුණු ආණ්ඩුවක් පත් වුනොත් ගෝවියා අනතුරේ සජිත් ගෙන් අනතුරු ඇඟවීමක් මෞබිම ආරක්ෂා කරන්න නම් ආර්ථිකී ශක්තිමත් කළ යුතුයි අනුර කියයි මධ්‍යම සංස්කෘතික අරමුදලේ රුපියල් බිලියන 11ක මූල්‍ය වංචාවක් ගැන කමිටු වාර්තාවකින් අගමැතිට තොරතුරු කුරුණෑගල නගරාධිපති අත්අඩංගුවට ගන්න පෙත්සමක් අදාළ ගොඩනැගිල්ලට සම්බන්ධ සියලු ලිපිලේඛන නීතිපති ඉල්ලීම මත මහේස්ත්‍රාත් අධිකරණයට බාර දෙන්නයි නගරාධිපතිට සහ ආණ්ඩුකාරවරයාට නියෝග හිටපු මැලේසියානු අගමැති චෝදනා හතකට වැරදි කරුවේ දැන් දේශීය පුවත් පාතාලේ සහ මතුපි සම්බන්ධයෙන් යම්කිසි තොරතුරක් විතොත් ඒ පිළිබඳව රජය දැනුවත් කරනු ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා මේ අතර රාජ්‍ය ආයතන වලට ගෘහ භාණ්ඩ සම්පාදනයේදී දේශීය ආයතන වලින් පමණක් මිලදී ගැනීමට ජනාධිපතිවරයා උපදෙස් ලබා දුන්නා. එයද කොළඹ දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින් ජන හමු මාලාව සඳහා එක් වෙමින්. පොදුජන පෙරමුණේ කොළඹ දිස්ත්‍රික්කයේ අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම සඳහා පවත්වනු ලබන ජන හමු මාලාවට අද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා දෙක්ුණා. ඒ අනුව බත්තර මුල්ල ප්‍රදේශයේ ජන හමු සඳහා පැමිණි ජනාධිපතිවරයාට එහි සිටි ජනතාවකින් හිමි වුණේ උණුසුම් පිළිගැනීමක්. ජනාධිපතිවරයා අද පසුවරුවේ දෙහිවල ප්‍රදේශයේ ජන හමුවකටද සහභාගී වුණා. එමෙන්ම මොරටුව ප්‍රදේශයේ ජන හමුවක් සඳහාද ජනාධිපතිවරයා සහභාගී වුණා. මාරකම ප්‍රදේශයට පැමිණි ජනාධිපතිවරයා එහි සිටි ජනතාව සමග සුහද පිළිසඳරක නිරත වුණා. ඉන්නතුරුව ජනාධිපතිවරයා පිළියන්දල ප්‍රදේශයේ පැවති ජන හමුවක් සඳහාද සහභාගී වුණා. නව ආණ්ඩුවක් යටතේ දීවර ජනතාවට සහන ලබා දීමට කටයුතු කරන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ මීකපුව ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන් අද මීකපුව ප්‍රදේශයේ ජන හමුවක් පැවැත්ුණා. අපි අනාගතයේ දීවර කර්මාන්තය දියුණු කිරීම සඳහා අයපසු කන් සානාදායි පොලිමට ලබා දීම विशेष रक्षण क्रम दीवर जनता लबादी मट अभी बलावृत्म दीवर वरायांटे संवर्धने किरीम सदावश्य पियवर गनीमा अनिवार्य शीतागार पासुकाम पनीविड हुमारु यंत्र पासुकाम दीवर अट लबादीम अभी धन्यवाद दीवर बोट लियापदी किरी में असाधारण काम सिद्धुन एवा पीलिबंध अभी स्वया बलला कटियुत किरी मट अभी बलापुरुत बोट අතරමං මූදි අපිතා ඉක්මනින් ඒ බෝට්ටු බේරා ගැනීම සඳහා අවශ්‍ය පියවර ගැනීමට වැඩපිළිවෙලක් සකස් කිරීම ඊළඟ ආණ්ඩුවේදී බලාපොරොත්තු වෙනවායි කියන එක තමුන්නාංශයකට මම මතක් කරන්න ඕනේ. අපිට වතකයි මීගමෝට එනකොට පසුගිය කාලේ ඇතිවෙච්ච අවාසනාවන්ත සිද්ධිය කවුද බෝම්බකරුන්ගේ නම් ඔවුන් ඉන්න ස්ථාන ඔවුන් පිළිබඳ සියලු විස්තර බුද්ධ අංශවලට ලැබුණා. ඒවා
පිළිබඳ කිසිම සැලකිල්ලක් දැක්වුවේ නැති නිසා තමයි 200 ගාණක් මැරිලා 500 ගාණකට වැඩි ප්‍රමාණයක් තුවාල ලැබලා මේ රටේ මහා ඛේදවාචකයක් ඇති කළේ. ඒ ගිය ආණ්ඩුවලට ජනතාවට ආරක්ෂාව දෙන්න බැරි වුණා. එවෙන් තත්ත්වෙන් මිදෙන්න කාලය ඇවිල්ලා इधर महमेदुरन पशु श्रीलंका पुदन पर आंटवाणता दरण अणु तुक मून सिंधुनवा समय जन बल वेगे नायक सजित प्रेमदास महता पवसनवा एतांगल प्रदेश पवते जन हमूकमीन समग जन बलवेन इदिरे महमेदिवर तरंगवदीन अपेक्षकीन जय तहवर किरीम वेवेन जन हमुमे तव जन हमुक तंगल प्रदेश ए समग जन बलवेगे नायक सजित प्रेमदास महता प्रधान පහුගිය දවසක මේ පොහොට්ටුවේ දේශපාලන වැඩසටහනේ ප්‍රධානියා එතුමා මේ රජයේ අනාගතයේදී ගොවීන්ට සලකන ආකාරය ඉබේටම කටින් පිට වුණා ඉස්සෙල්ලම කිව්ව දේ තමයි ගොවි ජනතාව ඉන්නේ මේ බොහොම අලස ජීවිතයක් ගත කරන්න කියලා දැන් කම්මැලි කමෙන් ඉන්න ගොවි ජනතාව කුඹුරට ගිහිල්ලා ඇට දෙකක් විසි කරලා මාස 3කට පස්සේ තමන්ගේ නිෂ්පාදනය අරගෙන නිකරුණේ කෑකෝ ගහනවලු ස්ථාවර මිලක් ලැබුණේ නැtei කියලා. එතකොට එතුමා කිව්වා මේ උසව ගෙවල් වලට මල ගෙවල් වලට විතරයි ඔය වට්ටක්ක පතෝල සපයන්නේ කියලා. මරු කතානේ 69 ලක්ෂයක් මේකද බලාපොරොත්තු වෙන්නේ. මේ රටේ ගොවි ජනතාව ඉවරටම ඉවරයි. මොකද අර වහල් හැංගීමක් තියෙන්නේ ගොවියා ගැන රටේ ජනතාව ගැන. එවන් මානසිකත්වයකින් තමයි අර ගොවියට නිග්‍රහ කරන්නේ. අන්න ඒ හැංගීම තුල මම ඔබතුමන්ලට කියන්න කැමතියි මේ දුර්දාන मेतर वलस्मुल प्रदेश जन हमुअ सजित प्रेमदास महता सहभागी होना यूनिसेफ වාර්තාවක් එළි දක්වලා තියෙනවා මේ රටේ ජනගහන 100ට 30කට කෑම නැහැ මේ හැබැයි කවුරුත් එළියට පෙන්නන්නේ නැහැ ඔක්කොම හංගගෙන ඉන්නේ කවුරුත් මේව ගැන කතා කරන්නේ නැහැ බයයි කීයටවත් මේව ප්‍රවෘත්ති වල නම් දාන්නේ නැහැ ඔක්කොම හංගගෙන ඉන්නේ 100ට 30කට කෑම නැහැ අපේ රටේ මේ කෝවිඩ් ප්‍රශ්නයත් එක්ක මම තමුන්නාසලට කියන්න කැමතියි අර අතට මුදල් ලැබෙනකොට ඒවා වියදම් කිරීම තුල රටේ ආර්ථිකයේ උඩට ඉතින් සමහරකට විවේචනය කරන්න පුළුවන් අර අතට මුදල් දුන්නොත් මේව වැරදි හැසිරීම් රටාවන් වලට උපයෝගී කරගන්නට පුළුවන් වෙයි කියලා මම ඒකත් කියන්න කැමතියි එසේ නොවෙන්නයි අපි මේ 20000 ලබා දෙමු बेवर समगे जन बलवेगेन महमेतिवरनेट तरंगवादिन अपेक्षकीन पलस हतर दिनकुके सहा पलत्पालन मंत्रीवरुन हेट एक दिनकुके अतिलो सामाजिकयान एकसिय पहलस दिनकुके पक्ष सामाजिकत्वे अहोसिकिरीमट एक्सत जातक पक्ष तीरुणे कर अति बव एहे महालेखम अखिल विराज कार्यवस महता पवसनवा अद दिन रसु एक्सत जातक पक्ष कृत्याधिकारी मंडल रसवेमेदी मेम तीरुणे गत बवाय ए महता प्रकाश कले අද දින එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලය රැසූ අතර අද දින රැසූ එජාප කෘත්‍යාධිකාරී මණ්ඩලය විමර්ශනයක් සිදු කොට සමගි ජන බලවේගයේ මෙවර මහමැතිවරණයට තරඟ වදින අපේක්ෂකීන් 54 දෙනෙකුගේ සහ පළාත් පාලන මන්ත්‍රීවරුන් 61 දෙනෙකු ඇතුළු මන්ත්‍රීවරුන් 115 දෙනෙකුගේ එක්සත් ජාතික පක්ෂ සමාජිකත්වයේ අහෝසි කර තිබෙනවා සජාතික පක්ෂයේ හැරගිය සමග ජන බලවේගින් සමාජිකත්වය ලබාගෙන මැතිවරණයට ඉදිරිපත් වුණා 102 දෙනාගෙන් මේ වෙනකොට අද කෘත්‍යාධිකාරී මණ්ඩලයේදී 54 දෙනෙක්ගේ පක්ෂ සමාජිකත්වය අහෝසි කරන්න තීරණය කරනු ලැබුවා අනිත් සමාජිකයන්ගේ විනය විමර්ශන ක්‍රියාත්මක වෙමින් පවතිනවා ඒ සමාජිකයන්ගෙත් තා ඉක්මනින් සමාජිකත්වය අහෝසි කිරීමට කටයුතු කරනවා ඒ වගේම පළාත් පාලන මන්ත්‍රීවරුන් 61 දෙනෙක්ගේ සමාජිකත්වය අහෝසි කරනු ලැබුවා ඒ අනුව ඔවුන්ට मंत्री दूर अहोसी वेनवा इदिरी काले दी एवागे मा पलात पालन मंत्री वरु देसियक गे पामन सामाजिक अत्य अहोसी कराने मेदीन वल विमर्शन काटे तु सिद्वे में पावती नवा उन्ट मंत्री दूर अहोसी कराना तब बला पुर्त वेनो ए वेनुवा टापी अलूत पक्षेट हितेती अलूत खंडायमक पात करनो इदिरी दिन वल अपी होंदे ता खाल लारगन इद दीला खाले दीला එනවනම් එන්න අවස්ථාව ඔක්කොම දීලා තමයි අවසානයේ මේ තීන්දුව తీරණේ ගත්තේ හෙට ඉදිරිපත් කරන්න අපි 54 දෙනාගේ නාම ලේඛනය සහ ඉතුරු ඔක්කොම හෙට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා
නැහැ මම එකක්වත් දැන් දෙන්නේ නැහැ හෙට උදේ ලිපිය අස්සම් කරලා යවුවට පස්සේ තමයි විධිමත්ව ඒ කවුද ඉවත් කරන්න කියලා තීරණය කරන්නේ නම් වශයෙන් මේ අතර සමගි ජන බලවේගයට සම්බන්ධ එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරුන්ගේ පක්ෂ සමාජිකත්වයේ අහෝසි කිරීම සම්බන්ධයෙන් සමගි ජන බලවේගය විසින් නිවේදනයක් නිකුත් කර තිබෙනවා එම නිවේදනයෙන් ඔවුන් පෙන්වා දෙන්නේ එළමෙන මහමැතිවරණයේදී නියත පරාජය හමුවේ ආණ්ඩුව ශක්තිමත් කිරීමට රනිල් වික්‍රමසිංහ මහතා සිය අවසන් දේශපාලන තුරුම්පෝද ක්‍රියාවට නංවා තිබෙන බවත් එය ඔහුගේ සුපුරුදු දේශපාලනයේම දිගුවක් බවයි එමෙන්ම ඉතිහාසයේ පුරාම පක්ෂයේ නායකින් ක්‍රියාකාරකින් සහ සමාජිකින් සිය ගණනක් පක්ෂයෙන් ඉවත් කිරීමට නිරපා හැරීමට හෝ පක්ෂය හැර යාමට සලස්වමින් තමාගේ සහ තම මිතුරන්ගේ නායකත්වයේ රැක ගැනීමට කටයුතු කළ වික්‍රමසිංහ මහතා අදවනු විට පොදුජන පෙරමුණේ ජයග්‍රහණයට ඍජුවම දායක වී සිටින බවත් එම නිවේදනයෙන් පෙන්වා දෙනවා එමෙන්ම සමගි ජන බලවේගයෙන් මෙවර පාර්ලිමේන්තුවට තරඟවදින මන්ත්‍රී වරුන් 54 දෙනාගේ සහ පළාත් පාලන නියෝජිතින් පිරිසගේ පක්ෂ සමාජිකත්වය අහෝසි කිරීම ආණ්ඩුව සමගගත් ඩීල් දේශපාලනයේ යලි තහවුරු කිරීමක් බවයි එම නිවේදනයෙන් වැඩිදුරටත් පෙන්වා දෙන්නේ මීටරෙහිව ජනතාව අගෝස්තු මාස 5 වනදා නිසි පිළිතුරක් ලබා දෙනු ඇති බවයි සමගි ජන බලවේගය සිය නිවේදනයෙන් පෙන්වා දෙන්නේ මෞපියම ආරක්ෂා කිරීමට නම් ශක්තිමත් ආර්ථික ක්‍රමවේදයක් ඇති කළ යුතු බව ජාතික ජන බලවේගයේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක අනුර කුමාර දිසානායක මහතා පවසනවා ඒ මහරගම ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින් ආර්ථික වැටිච්ච කිසිදු රටක මෞබිම ආරක්ෂා වෙන්නේ නැහැ. සමහර අය හිතනවා රටේ නායකයා මහ පොළව ඉම්බහම මෞබිම රැකේ කියලා. එහෙනම් තියෙන්නේ අපි කාටත් හොඳ නැකතක් බලලා දිනයක් වෙලාවක් වෙන් කරගෙන රටේ ඔක්කොම ජනය පෙරලිලා ඉබින්න. එහෙම ආරක්ෂා වෙන්නේ නැහැ මෞබිම. මෞබිම ආරක්ෂා වෙන්නේ කුමක් නොද? ඒ මෞබිමේ ආර්ථිකය ශක්තිමත් ආර්ථිකයක් බවට පරිවර්තනය කරොත් විතරයි ඒ මෞබිමේ ආරක්ෂාව රැකෙන්නේ. අපි මේම කියන එක හොඳ නැහැ. ඒත් ඇත්ත හිඟන රටක්. දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා ඔය පාරේ යනකොට අතපාන පුරවැසියන් ඉන්නවා ජීවත් වෙන්න විදියක් නැතුව. අනේ මහත්තයා පිනට යමක් දෙන්න කියලා. අන්න ඒ වගේම තමයි අපේ නායක වෙනස තියෙන්නේ මොකද්ද? අරයා පාරේ අරගොල්ල ගුවනින් ගිහිල්ලා මෙයා සාමාන්‍යයෙන් අවපැහැවුණුගෙන අරයා ඇවිල්ලා සුදු කෙනා ඉංග්‍රීසියෙන් ගිහිල්ලා ඔක කියන උත්තර. අනේ මහත්තයා පිනට යමක් දෙන්න. යාචක රටක් හදුවා. යාචක ආර්ථිකයක් දෙන රටකට අභිමානයක් ඉතුරු වෙනවද? ආරක්ෂාවක් ඉතුරු වෙනවද? ඉතුරු වෙන්නේ නැහැ. සෞරුදු 72ක් වෙනකොට ලෝකයේ ඉදිරියේ යාචක රාජ්‍යයක් තමයි මේ පාලකයන් විසින් නිර්මාණය කරේ. අපි නැවත මේ රට ලෝකයේ ඉදිරියේ අභිමානවත් ශ්‍රී ලංකේය ජාතියක් ලෙස ගොඩනගන බවට අපි ඔබට සාධක දෙන්න මම හදනවා. ඕනෑම පක්ෂයක් නියෝජනය කරන පිරිසිදු දේශපාලනඥයින් පමණක් මෙවර මහමැතිවරණයේදී පාර්ලිමේන්තුවට තෝරාපත් කරගත යුතු බව එක්සත් ජාතික පක්ෂ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක උදාර රත්නායක මහතා පවසනවා ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී අපි අද වෙනකොට ලෝකෙට බිලියන් 14000ක් විතර නෑ මේ හරහා මේ රටේ වැඩ වෙලා තියෙන්නේ බිලියන් 5000ක විතර ප්‍රමාණයක තමයි වත්කම් ජනනය වීමක් වෙලා තියෙන්නේ. ඉතින් ඉතුරු බිලියන් 9000ට මොනාද උනේ කියන ප්‍රශ්නේ අපි හැමෝගාම තියෙනවා. ඉතින් මේ හරහා මේ රටේ හැම පුරවැසියෙක්ම අද උපදින දරුවා පවා ලක්ෂ 6000ක් ණය වෙලා තියෙනවා. ඉතින් අපි ඉස්සරහා තියෙන ප්‍රධානම ගැටලුව තමයි මේ රාජ්‍ය දේපළ මංකොල කන දේශපාලනයෙන් මේ රට බේරගන්නේ කොහොමද කියන. ඉතින් ඒක කරන්න වෙන්නේ හොඳ පිරිසිදු දර්ශනයක් තියෙන දැක්මක් තියෙන අවංක රටට ආදරය කරන පිරිසක් මොන පක්ෂයෙන් හරි පාර්ලිමේන්තුවට යවුවොත් පමණමයි මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන් වෙන්නේ. මෙරට තුල සංවර්ධන යුගයකට සමාන්තරව ප්‍රතිසංස්කරණ යුගයක් ඇති කිරීමට තම පක්ෂයට තුනෙන් දෙකක බලයක් අවශ්‍ය බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජාතික ලයිස්තු අපේක්ෂක මහාචාර්ය චරිත හේරත් මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ඇත්තටම අපේ රටේ ප්‍රධාන ධාරා දෙකක බරපතල වෙනස් වීම් සිදු කරන්න අවශ්‍යව තියෙනවා. එකක් තමයි ආර්ථික ශේත්‍රයේ. දෙවනුව අපේ රටේ ආණ්ඩු ක්‍රමයේ ප්‍රතිසංස්කරණය වෙන්න ඕන. අපේ රටේ පරණ නීති රීති ආකල්ප ප්‍රතිසංස්කරණය වෙන්න ඕන. රට ඉස්සරහට යන්න නම් ප්‍රතිසංස්කරණ යුගයක් අර සංවර්ධන යුගයට සමාන්තරව ගොඩනගන්න ඕන. ඒ නිසා අපි විශ්වාස කරන්නේ අන්නේ ප්‍රතිසංස්කරණ ක්‍රියාදාමයට ශක්තිය ලැබෙන්නේ අපිට තුනෙන් දෙකක බලයක් ලැබුණොත්. සිහින අලෙවි නොකරන වැඩපිළිවෙලක් තමයි සෞභාග්‍ය දැක්ම තුල තියෙන්නේ. මේ මැතිවරණ ව්‍යාපාරයේ තුල ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ උත්සාහ කරන්නේ ජනාධිපතිවරණයේදී ඉදිරිපත් කරපු සෞභාග්‍ය දැක්ම යථාර්ථයක් කරන්නේ. ඒ සඳහා වන ව්‍යවස්ථාදායක බලය තමයි අපි ඉල්ලන්නේ. මෙරට අලුත් මාවත ප්‍රවිෂ්ඨ කරන්න පුළුවන් වැඩපිළිවෙලක් අපිට සෞභාග්‍ය දැක්ම හරහා ක්‍රියාවට නංවන්න පුළුවන්.
මේ ඡන්ද පොලටත් ඔබ ඒ නොවැම්බර් 16 ගියා වගේම උනන්දුවකින් ගිහිල්ලා ඡන්දේ පාවිච්චි කරලා ශක්තිමත් රජයක් බිහි කරලා ඒ නායකත්වයේ ගෙනියන වැඩපිළිවෙල ඉදිරියට ගෙනියන්න සහය දෙන්න. නැත්නම් ඔබට පසුතැවෙන්න වෙයි. ඔබ ඒ කළ කැපවීම නොවැම්බර් 16 අපතේ ගියා කියලා විවිධාකාර මත තියෙනවා පරිසරයේ COVID-19 හැමතැනම පැතිරෙනවා කියලා කියන්න පුළුවන් දේශපාලන වේදිකාවල ඕනෑතරම් සමාජගත වෙලා කියන්න පුළුවන්. හැබැයි මේ රෝගය සමාජගත වුණා නම් කෝයේ ලෙඩ්ඩු ඔවුන් රෝහල් වලට එන්න ඕනේ. එක්කෝ ගෙවල් වල මිය යන්න राजपक्ष महताषण राज श्री लंका निदास पक्षे वरदी तींदु अपने गत्ते पहदिलो सजी प्रेम दास मेत्तुमाट सहयोगे लबादुन्ना नम इता गौरवान्वित इतन इन्नम मुन हेतु बंदन्ने गोटाबे राजपक्ष मेत्तुमाट जनाधिपति वरने दौ करन्ने ई तींदु गत्ता इतन इतन दी ए गत्त तींदु वरदी हिंद बलन्न को एक ए नेग्ग हेम वेदिकावकम एयाट हूकी ऐ हूकी उल्ला बनला कथा करन्न देन्ने तो ए तत्वे इदा उन्नी जनाधिपति वरने ए तत्वे देन मंत्री वरुण मेरठ संवर्धने जनाधिपति गोटाबे राजपक्ष महताट अवश्य शक्तिमत् पार्लिमेंट अक्रम आर्थिक कटयुद ज्येष्ठ उपदेशक अजित निवाड कब्राल महता पवसन विद्वत्ण विद्युत वृत्ति के रसक सहभागी मेम सामंत्रण अग्रमाते ज्येष्ठ उपदेशक अजित निवाड काब्राल हिटपमातेंशलेखा वरुण एस लियनगम जीएलडब्ल्यू समर सिंह अणुर सिरवर्धन सह अग्रमाते पार्लिमेंट काटी लेखा कुमार श्री हेट्टिगे महत्व नदहास पालकल मेम देश किंठामतरव हिटपमातेंशलेखा विबल श्री फेरेरा प्रवीण देश के शिराज यूनुस एतुलु संपदायक रसक मेमस्तावट एक्वसीटिया මේ රට ඉදිරියට ගෙනියන්නට නම් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ශක්තිමත් කරන්න අවශ්‍යයි. මහින්ද රාජපක්ෂ මැතිතුමාට මේ කණ්ඩායමක් හසුරුවලා මේ කටයුතු වලට නිරත වෙන්නට අවස්ථාව ලබා දෙන්නට අවශ්‍යයි. ඉතින් ඒ නිසා අපි දැන් අදිෂ්ඨාන කරගන්නට ඕනේ අපි හොඳ ආණ්ඩුවක් ලබා දෙන්නට ඕනේ කියලා. ඒ ආණ්ඩුව හරියාකාරව අපි ලබා දුන්නොතින් අපි ඉදිරි ගමන සුභවාදී වෙනවා. තමුන් රස දන්නා මේ කාලේ මුළු කාලයත් අවුරුදු 9 අතතම සාමාන්‍ය බඩුවිල ඉතාම එක මට්ටමක තියුනේ. මේවාගේ ඉහළ ගියේ නැහැ පහුගිය කාලේ වගේ එක එක මට්ටම පාත්ත ගන්න පුළුවන් වුණා ඉතින් මේ ඒවා ඒවේ වාසිය ලැබුණ අපේ රටේ මිනිසුන්ට අපේ සාමාන්‍ය ජනතාවට 2019 නොවැම්බර් මාසෙ වෙනකොට අර 7.4කට තිබිච්ච සංවාදනයේ වේගය අඩු වුණා 2.2කට ඉතින් මේ පහළ බැස් එකේ ප්‍රතිලාභ අපට හම්බුණානේ 2016 සිට 2019 දක්වා කාලය තුළ මධ්‍යම සංස්කෘතික අරමුදලේ සිදු වූ අක්‍රමිකතා සහ අවභාවිතයන් පිළිබඳව සොයා බැලීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා බුද්ධ ශාසන හා සංස්කෘතික ආගමික කටයුතු අමාත්‍යවරයා ලෙස පත් කළ කමිටුවේ වාර්තාව අද අග්‍රාමාත්‍යවරයා වෙත බාර දෙනු ලැබුවා. 2016 2019 දක්වා කාලය තුළ මධ්‍යම සංස්කෘතික අරමුදලේ සිදු වූ අක්‍රමිකතා සහ අවභාවිතයන් පිළිබඳ සොයා බැලීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා කමිටුවක් පත් කළ අතර පිටු 142කින් සමන්විත එම කමිටු වාර්තාව අද අග්‍රාමාත්‍යවරයාට බහර දුන්නා. මධ්‍යම සංස්කෘතික අරමුදලේ කාර්යයන් මනෝෂණය කිරීමට පත් කළ කමිටු වාර්තාව මගින් අදාළ කාල සීමාව තුළ අරමුදලේ බරපතල මුදල් අවභාවිතයක් සිදු වේ ඇති බව තහවුරු වී ඇති බවයි අග්‍රාමාත්‍ය කාර්යාලය පෙන්වා දෙන්නේ. ඒ අනුවම කාල සීමාව තුළ මධ්‍යම සංස්කෘතික අරමුදලේ රුපියල් බිලියන 11ක මූල්‍ය වංචාවක් අරමුදලේ ඩොලර් ගිණුමිනුත් මුදල් අවභාවිතා කර ඇති බවටත් පසුගිය ජනාධිපතිවරණ සමයේදී අනුමැතියකින් තොරව රුපියල් මිලියන 400ක් නිදහස් කර ඇති බවටත් 2019 වසරේ අනුමැතියකින් තොරව කළ වියදම් අනුමැතියට වර්ෂ අවසානයේ අධ්‍යක්ෂ මණ්ඩල රැස්වීමක් පවත්වා ඇති බවටත් මහා භාණ්ඩාගාර අනුමැතියකින් තොරව ජංගම ගිණුම් 25ක් පවත්වාගෙන ගොස් ඇති බවටත් විදේශ ආදායම් සහිත අරමුදල් ව්‍යාපෘතිවල ගිණුම් දෝෂ පවතින බවටත් මුදල් රෙගුලාසි උල්ලංඝනය කරමින් මිලදී ගැනීම සිදු වී ඇති බවටත් අවිධිමත් බඳවා ගැනීම සිදු වී ඇති බවට අදාළ වාර්තාවේ තොරතුරු ඇතුළත් වන බවයි අග්‍රාමාත්‍ය කාර්යාලය නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ.
කුරුණෑකල පිහිටායේදී පුරාවිද්‍ය වටිනාකමක් සහිත ගොඩනැගිල්ලකට හානි සිදු කිරීම සම්බන්ධයෙන් චෝදනා එල්ල වී සිටින කුරුණෑකල නගරාධිපති තුෂාර සංජීව මහතා අත්අඩංගුවටගෙන නීතිමය ක්‍රියාමාර්ග කණ්ඩායමලා අද අභ්‍යාචන අධිකරණයට පෙත් සමක් ඉදිරිපත් කර තිබෙනවා. බැලු බැල් මටත් ඕනම කෙනෙකුට පෙනෙනවා මේක පෞරාණික ස්ථානයක් කියලා. හැබැයි දැන් මේ වෙනකොටත් ඒ අපරාධ කරුවෝ ප්‍රසිද්ධියේ මාධ්‍ය හමුවේ පෙනී ඉඳලා කියලා තියෙනවා නගරාධිපතිවරයා මේ වැඩේ කළයි කියලා. එතකොට මහරය හඳපාණේ නිදාම් තියෙන තැනක් ඇයි කඩන්නේ? එවනම් පුරාවිද්‍යා නිලධාරින්ගේ අධීක්ෂණිකින් තොරව පොලිසිය අධීක්ෂණිකින් තොරව එහෙම කරන්න බෑ. අවසරයක් තිබුණා උනත් හැබැයි අවසරයක් නැතුව තමයි මේ වැඩේ කරලා තියෙන්නේ. මේ අපරාධ කරුවෝ අත්අඩංගුවටගෙන නීතිය ක්‍රියාත්මක කරන්න. මේ අතර විනාශ කර ඇති කුරුණෑගල වුණික රාජසභා ගොඩනැගිල්ල හා සම්බන්ධ සියලුම ලිපිලේඛන අධිකරණයට බාර දෙන ලෙස කුරුණෑගල නගරාධිපතිවරයාට කුරුණෑගල මහේස්ත්‍රාත් අධිකරණය විසින් නියෝග කර තිබෙනවා. මේ සම්බන්ධයෙන් නීතිපතිවරයා කුරුණෑගල මහේස්ත්‍රාත් අධිකරණයෙන් කරන ලද ඉල්ලීමක් මත මෙම නියෝගය නිකුත් කර ඇති බවයි නීතිපති සම්බන්ධීකරණ නිලධාරිනි රජී අධිනීතිඥ නිෂාරා ජයරත්න මෙන් වී සඳහන් කළේ. ගරු නීතිපතිතුමාගේ උපදේශ මත ඉල්ලීම් කිහිපයක් සිදු කිරීමට ජේෂ්ඨ රජයේ අධිනීතිඥවරයෙකු අද දින කුරුණෑගල මහේස්ත්‍රාත් අධිකරණය හමුවේ පෙනී සිටියා. ඒ අනුව ගරු නීතිපතිතුමාගේ ඉල්ලීම් ප්‍රකාරව කුරුණෑගල ගරු මහේස්ත්‍රාත්වරයා විසින් කුරුණෑගල නගරාධිපති වෙත නියෝගයක් නිකුත් කර තිබෙනවා. එහි දැක්වෙන්නේ බුවනෙක පෝටලය වශයෙන් දැක්වෙන ගොඩනැගිල්ලේ කටයුතු වලට අදාළ සියලුම ලිපිගොම් අද දිනම අධිකරණයට ඉදිරිපත් කර අධිකරණයේ භාරයට පත්කන ලෙසයි. තවද වයඹ පළාත් ආණ්ඩුකාරවරයා වෙත නියෝගයක් නිකුත් කර තිබෙනවා. එහි දැක්වෙන්නේ වයඹ නගර සංවර්ධන කමිටු රැස්වීම වලට අදාළ ලිපිගොනු සහ අදාළ කමිටු රැස්වීම සටහන් අද දිනම අධිකරණයේ භාරයට පත්කන ලෙසයි. අදට අපි ඔබෙන් සමු ගන්නවා යලි තමයි මොහෙට උදැසන 6ට ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.